උණුසුම් පුවත් ලදසනින්ගෙන එන අපගේ යුටියුබ් චැනලයට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු තවත් උණුසුම් පුවතක්. කිරිබත් කුඩ ඉරියපිටිය හන්තියේ ගොඩනැගිලි ද්‍රව්‍ය අලෙවි සැලක ඇත් වූ ගින්නකින් එහි උඩු මාල සම්පූර්ණයෙන් විනාශ වී තිබෙනවා. මාල් දෙකකින් යුතු මෙම අලෙවි සැලේ අද උදැසන ගින්න හටගෙන තිබූ අතර ඒ පාලනය කිරීම සඳහා ගිනි නිවීමේ රථ දෙකක් යොදාගත් බවයි පොලිසිය සඳහන් කළේ. මෙවැනි උණුසුම් පුවත් ලදසනින් දැනගැනීමට අපගේ YouTube channel subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න.